ආයිබෝවන් ඔයාලා හැම කෙනෙක්ම මගේ තේජා මහාරච්චි YouTube channel එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ නිවැරදිම ආකාරයට බටර් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු මොනවද අවශ්‍ය දේවල් කියලා. මේ තියෙන්නේ සීනි කුඩු කරලා අරගෙන තියෙන්නේ. සීනි ග්‍රෑම් 250යි. මේ තියෙන්නේ පාන් පිටි. මේකට මම බේකින් පවුඩර් තේ හැඳි 2මාරක් දාගෙන තියෙනවා. පාන් පිටි හා බේකින් පවුඩර් දෙකේම එකතුව ග්‍රෑම් 250ක් තමයි තියෙන්නේ. මේ තියෙන මාජරින් ඉතින් හැමෝටම පහසු වෙන්න තමයි මම මෙතන මේ වෙලාවේ මාජරින් ප්‍රයෝජනෙට ගත්තේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් බටර් යූස් කරන්නත් පුළුවන්. මේ තියෙන බිත්තර පොඩි බිත්තර වලින් නම් 5ක් ගන්න, ලොකු බිත්තර නම් 4ක් ගන්න. ඔයාලට වඩාත්ම සුදුසුයි බිත්තර ගන්නකොට ඒක අපි අර විදිහටම මෙෂර් කරලා ගත්තා නම් ග්‍රෑම් 250 ප්‍රමාණයක් ඒක ලේසි. මේ වැනිලා ඊට පස්සේ කලින් තිබුණේ ෆ්‍රෙෂ් මිල්ක් ගන්නකොට මං කාලි කප් එකක් ගත්තා. ඉතින් අවශ්‍ය ප්‍රමාණයක් අපි කේක් එක හදනකොට දාමු. පාන් පිටි 3 පාරක් හලලා අරගන්න ඕනේ. මුලින්ම මේ විදියට බටර් ඕ මාජරින් වලට අපි අර කුඩු කරගත්ත සීනි ටික එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේක බීට් කරන්න ගන්නවා. මම මේක අද ඔයාලට පෙන්නන්නේ හෑන්ඩ් බීටර් එකේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපිට මේක විස්ක් එකක් යූස් කරලා කරන්නත් පුළුවන්. මේක බීට් කරනකොට හැමෝම මතක තියාගන්න අපි සාමාන්‍ය ස්පීඩ් එකේ එකම පැත්තකට මේ විදිහට බීට් කරන්න ඕනේ. ස්පීඩ් එක වැඩි කරගන්න නැතුව හොඳට සීනි අර දිය වෙලා මෙන්න මේ වගේ අර කහ පාට ගතිය නැති වෙලා සුදු පාටක් වෙනකම් හොඳට බීට් කරගන්න. ඊට පස්සේ අපි අපේ අර වැනිලා තේ හැඳි දෙක මේ විදිහට එකතු කරගන්න. ඒකත් හොඳට දිය වුණාට පස්සේ අපි බිත්තර එකතු කරගන්න ඕනේ. හැම වෙලාවෙම මතක තියාගන්න බිත්තර එකතු කරනකොට එක බිත්තරේ ගානේ හැමතිස්සෙම එකතු කරගන්න. ඔක්කොම එකපාර දාන්න එපා. එක බිත්තරේ එකතු කරගන්න. ඔයාලට පේනවා ඇති දැන් මේ මිශ්‍රණය කොහොමද තියෙන්නේ කියලා. ඊට පස්සේ තමයි අපි මේකට පාන් පිටි එකතු කරගන්නේ. අපි පාන් පිටි එකතු කරගත්තාට පස්සේ මේක බීට් කරන්නේ නැහැ. අපේ ස්පැෂියුල් එකක් හරි ලී පත්තක් හරි ඒ වගේ දෙයක් ආධාරයෙන් මෙන්න මේ විදිහට ෆෝල්ඩ් කරන. ඒ කියන්නේ පෙරලන්න ඕනේ. පෙරල තමයි ඒක මික්ස් කරන්න ඕනේ. ඒ මිශ්‍ර කරන අතරතුර තමයි අපි ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරන්නේ. පාන් පිටි ටිකක් එකතු කරලා ඒක හොඳට දිය වුණාට පස්සේ ඊට පස්සේ ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරගන්නවා. ඒ විදිහට ඊට පස්සේ ආපහු පාන් පිටි ෆ්‍රෙෂ් මිල්ක් ඒ ආකාරයට එකතු කරගන්න. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් මෙච්චරම යන්නේ නැහැ. අවලට දියාරු ගතියක් එන්නේ නැති ප්‍රමාණෙදී බැටර් එක අපිට බේකින් ට්‍රේ එකට දාගන්න පුළුවන් ප්‍රමාණෙදී අපි ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරන එක නතර කරනවා. දැන් මම පෙන්නන්නම් බේකින් ට්‍රේ එක හදාගන්න හැටි. මේ තියෙන බේකින් ට්‍රේ දෙක අඟල් 6 බේකින් ට්‍රේ දෙකක්. ඉතින් මම මේකේ යටට හොඳට බටර් ගාලා තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට පාන් පිටි ඉහගෙන ඒක හොඳට වටේටම පාන් පිටි ගා ගන්නවා. ඉතින් අවශ්‍ය කෙනෙක්ට පාර්ච්මන්ට් පේපර් එකක් පාවිච්චි කරලා මේකේ රවුම යට ප්‍රමාණයට කපලා ඒක පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි දැන් හදාගත්ත කිලෝ එකේ කේක් එක ප්‍රමාණයක් නිසා මේ අපිට කේක් එක හොඳ හයිට් එකක් එක්ක හදාගන්න අවශ්‍ය නම් අපිට අඟල් 6 ට්‍රේ එකේ දෙපාරකට බේක් කරගන්න පුළුවන්. ඉතින් ට්‍රේ දෙකක් තියෙන කෙනෙක් නම් එකපාර අවන් එකට අපිට ඒක දාන්නත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම හරියටම මිශ්‍රණය දෙකට බෙදලා ස්කේල් එකකින් බලලා තමයි මිශ්‍රණය දෙකට බෙදලා අවන් එකේ දාගන්න. ඉතින් මෙහෙම හැදුවාම අපිට උස කේක් එකක් හදාගන්න පුළුවන් කිලෝ 1 ප්‍රමාණයකින්. හැම වෙලාවෙම කේක් බැටර් ට්‍රේ එකට දානකොට ඒකේ 4න් 3ක ප්‍රමාණයක් විතරක් දාන්න වග බලා ගන්න. මොකද පිරෙන්නම දාන්න එපා. මොකද ඒක බේක් වෙලා උඩට පිපෙන්න ඊට ප්‍රමාණයක් තියන්න ඕන නිසා. ඊට පස්සේ අපි මේ විදිහට කේක් එකේ ඇතුලේ මොනවා හරි එයා බබල්ස් වගේ තියෙනවා නම් ඒක එළියට යන විදිහට ටැප් කරගන්න ඕනේ. කියන්නේ හොඳ මතු පිටක් උඩ තියලා හොඳට ඒක තට්ටු කරගන්න. ඊට පස්සේ සෙල්සියස් අංශක 180ට රත් වුණු විනාඩි 10ක් 15ක් රත් වුණු oven එකේ මේ විදිහට දාලා විනාඩි 30ක් 35ක ප්‍රමාණයක් තියාගන්න. ඊට පස්සේ තමයි oven එක ඇරලා බලන්න ඕනේ. ඉතින් oven එකෙන් oven එක මේක වෙනස් වෙන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නම් ස්ටෑන්ඩ් මික්සර් එකේ කොහොමද කේක් එක හදන්නේ කියලා. ඇත්තටම මම මේක මෙතන කිලෝ 3ක ප්‍රමාණයක් තියෙනවා. මම ඔයාලට අදහසක් ගන්න මේක පෙන්නන්නම්. ඒ කියන්නේ බටර් ග්‍රෑම් 750ට සීනි කුඩු කරගත්ත ග්‍රෑම් 750ක් මම මෙතන එකතු කරා.
ඊට පස්සේ ඒක අපි හොඳට මිශ්‍ර කරනවා මෙන්න මේ වගේ සුදු පාටක් එනකන්. දැන් මම මේකට වැල්ල තේ හැඳි 7ක ප්‍රමාණයක් එකතු කරගත්තා. ඊට පස්සේ ඒක හොඳට මිශ්‍ර වුණාට පස්සේ දැන් මම බිත්තර එකතු කරගන්න හදන්නේ. බිත්තර එකතු කරනකොට බිත්තර කලින් වගේ වරකට එක බැගින් තමයි එකතු කරන්න ඕනේ. ඒ විදිහට සියලුම බිත්තර ඉවර වෙනකම් මෙන්න මේ වගේ සාමාන්‍ය ස්පීඩ් එකේ කියන්නේ මම ස්පීඩ් එක අංක 2කට දාලා තමයි බීට් කරන්නේ. සාමාන්‍ය ස්පීඩ් එකේ මේ විදිහට ඔක්කොම මිශ්‍ර කරගන්න ඕනේ. මිශ්‍ර කරනකොට සැරින් සැරේ අර වටේ ගෑවිලා තියෙන ඒවා ඔක්කොම එකතු කරලා නැවත මැදට දාලා මේ මිශ්‍ර කරන්න. අපිට ස්ටෑන්ඩ් විෂ් එක කරනකොට තියෙන වාසිය තමයි මොකද ඒක එකම රිද්ම් එකකට එකම පැත්තකට මිශ්‍ර වෙන්නේ. ඉතින් අපි හෑන්ඩ් බීටර් එකේ හරි විස්ක් එකේ හරි කරනවා නම් හැමතිස්සෙම වග බලා ගන්න ඕනේ එකම පැත්තකට එකම විදියට ස්පීඩ් එකේ කරන්න. එතකොට ඔයාලට අර ඕගොල්ලෝ බලාපොරොත්තු වෙන විදියට සොෆ්ට් එකට උසට හොඳ කේක් එකක් හදාගන්න පුළුවන් වෙනවා. දැන් මේ විතර ඔක්කොම දැම්මට පස්සේ මිශ්‍රණය මේ තමයි ඔයාලට පේන්නේ. ඊට පස්සේ මම මේකට පාන් පිටි එකතු කරගන්න ඕනේ. මෙතන මම පාන් පිටි ග්‍රෑම් 750ට බේකින් පවුඩර් හැඳි 7මාරක් දාලා 3 පාරක් හලාගෙන තියෙන්නේ. ඒ හලාගත්ත පාන් පිටි එක තමයි මම මේ මිශ්‍ර කරන්නේ. ඉතින් මෙතන කිලෝ 3ක ප්‍රමාණයක් තමයි මේ තියෙන්නේ. මොකද මම ග්‍රෑම් 750 ගානේ හැම දෙයකින්ම අරගත්තා. ඉතින් මේ ස්ටෑන්ඩ් මික්සර් එකේ මට කිලෝ 3ක් හොඳට මේ විදිහට බීට් කරලා පාන් පිටි මිශ්‍ර කරන්න පුළුවන්. ඉතින් ඒකත් අර වගේ පාන් පිටි දාලා ඊට පස්සේ ෆ්‍රෙෂ් මිල්ක් මේ විදිහට එකතු කරගන්නවා. මම ඇත්තටම මෙෂර් කරන්න ගත්තේ ඔයාලා කියපු නිසා. නැත්තම් මම සාමාන්‍යයෙන් කිරි වගේ දාන්නේ හිතේ මිම්මට. ඉතින් අද මම මෙතන කේක් වර්ග ගොඩක් හදා ගන්නවා. මොකද අපේ බබාලගේ බර්ත්ඩේස් නිසා. ඉතින් මේ තියෙන චොක්ලට් කේක් මිශ්‍රණය මේක මම පස්සේ දවසක කියලා තියෙන්නම්. හරිම සොෆ්ට් එකට රසම රස චොක්ලට් කේක් එකක් හදන හැටි. ඉතින් මේ තියෙන බටර් කේක් එක හදන්න හදපු මිශ්‍රණය. එතකොට මම මේ මිශ්‍රණයම තමයි කප් කේක්ස් වලට යොදාගන්නේ. ඉතින් කප් කේක්ස් වලට අපිට මේ වගේ ලයිනර්ස් ගන්න තියෙනවා කඩෙන්. ඊට පස්සේ මේ විදිහට කප් කේක් ට්‍රේ එකේ මේ විදිහට ලයිනර්ස් දාගෙන තමයි මේ හදාගත්ත මිශ්‍රණයම තමයි මම කප් කේක්ස් වලට යූස් කරන්නේ. ඊට පස්සේ මේ වගේ අයිස්ක්‍රීම් ස්කූප් එකකින් මේ අර කප් කේක් එකෙත් කට පිරෙන්නම බැටර් එක දාන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඒකට උඩට පිපෙන්න ඉඩ ප්‍රමාණයක් තියලා තමයි අපි බැටර් එක මේ විදිහට දාගන්නේ. සාමාන්‍යයෙන් කප් කේක් එකේ 4න් 3ක ප්‍රමාණයක් වෙන්න බැටර් එක දාගන්න. ඉතින් කේක් ටික හැදුවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඉතින් මම මෙතන අයිසිං හදන හැටි නිවැරදිම බටර් අයිසින් එක හදාගන්න හැටි මම කියලා දෙන්නම්. ඒ වගේම ෆොන්ඩඩ් අයිසින් ෆොන්ඩඩ් ෆිගර්ස් හදන හැටි ඉදිරියට මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු සියලුම දෙනාට බොහොමත්ම ස්තුතියි. සුබ දවසක් වේවා.